මේ වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක ෂෙයා කරගන්නේ Canva වෙබ්සයිට් එක ගැන. ඉතින් Canva එක ගැන හුඟ දෙනෙක් දන්නවත් ඇති. ඒ වගේම තවත් නොදන්න අයත් ඇති. ඉතින් මේ වීඩියෝ එක ගොඩක්ම දන්නේ නැති අයට තමයි උදව්වක් වෙන්නේ. ඇත්තටම කියනවා නම් අද මේ පොඩි වීඩියෝ එකකින් අපි Canva වෙබ්සයිට් එක ගැන ඔයාලත් එක්ක පොඩ්ඩක් ෂෙයා කරගන්න හැදී අපි ඊළඟට කරන්න ඉන්න වීඩියෝ එක මේකත් එක්ක කනෙක්ට් වෙනවා. ඒ කියන්නේ අපි ඊළඟට කරන්න ඉන්නේ ඔයාලට ඔයාලගේ ඩිසයින්ස් ඒ වගේ දේවල් සෙල් කරගන්න පුළුවන් වෙබ්සයිට් එකක් ගැන. ඉතින් ඒකේ ඩිසයින්ස් කරන්න මේ Canva වෙබ්සයිට් එක උදව්වක් වෙනවා. ඉතින් අපි හිතුව මුලින්ම ඒ නිසා මේක ගැන පොඩ්ඩක් පොඩි වීඩියෝ එකක් කරලා ඊළඟ ස්ටෙප් එකේදී අපි මේ වීඩියෝ එක ඔයාලට අරගෙන එන්නම් කියලා. ඉතින් මේක සමහර ගොඩක් අය මමත් මෙච්චර කල් මේක යූස් කරේ ඇප් එක තමයි ෆොටෝස් ඒවා හදාගන්න. ඉතින් ඒකෙන් ඊට වැඩිය ගොඩාක් දේවල් කරගන්න පුළුවන්. ඉතින් මේ Canva එකෙන් ගොඩාක් බිස්නස් කරන අය මම දන්න අයත් ඉන්නවා ලංකාවේ. ඉතින් ඒ වගේ ඔයාලා දැන් අපි කියන දේවල් වලට අමතරව Canva එකෙන් තව තවත් ගොඩක් වැඩ ගන්න කෙනෙක් නම් ඔයාලට පුළුවන් මේ දේවල් අපිත් එක්ක ෂෙයා කරගන්න. අපිත් හරි කැමතියි ඒවා ඕගොල්ලන්ගෙන් ඉගෙන ගන්න. ඉතින් එතකොට දැනුම බෙදාගෙන ඉස්සරහට යනකොට ඒක තවත් හොඳ නිසා. ඉතින් මේ වීඩියෝ එක ඉස්සරහට කරගෙන යන්නේ මගේ හස්බන්ඩ්. ඉතින් එයා ඔයාලත් එක්ක ෂෙයා කරගනිමේ Canva වෙබ්සයිට් එක ගැන. ඉතින් වීඩියෝ එකත් එක්කම ඉන්න channel එක subscribe කරන්න කියලා වෙනද වගේ ඔයාලට මතක් කරනවා. ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු. හරි මේ ඉන්නේ අපි Google page එකේ. මෙතන search bar එක තියෙනවා ඔයාලට පේනවා. මෙතන Canva කියලා type කරන්න. එතකොට උඩින්ම මෙතන එනවා Canva කියන එක. ඉතින් ඒක click කරපුවාම ඔයා දකිනවා මෙතන මේ www.canva.com කියලා ඔරිජිනල් වෙබ්සයිට් එක උඩින් එනවා. ඒක free design tool එකක්. ඉතින් presentations, video, social media වලට අවශ්‍ය ඕනම free design එකක් පාට මෙතනින් හදාගන්න පුළුවන්. ඉතින් සමහර ඒවා pay කරන්න තියෙනවා. ඔයාලගේ membership එකක් අරගෙන ටිකක් advance ඒවා තියෙනවා. ඒවා ක්‍රියේට් කරනවා නම් ඔයාලට ඒවට ගෙවලා තමයි ගන්න වෙන්නේ. අපි ඉතින් ෆ්‍රී කරගන්න පුළුවන් ගොඩක් දේවල් තියෙනවා. අපිත් මේකෙන් දේවල් කරගන්නවා. ඉතින් ඒ නිසා තමයි අපි මේක ඔයාලට පෙන්නන්නේ. ඒත් එක්කම අපේ තව වීඩියෝ එකක් අපි ඊළඟට කරන්න ඉන්නවා. ඒ වීඩියෝ එකට මේ වගේ වෙබ්සයිට් එකක් අවශ්‍යයි. මොකද ෆ්‍රී දේවල් කරගන්න අවශ්‍ය වෙන වෙබ්සයිට් එකක් ඔයාලට ඉන්ට්‍රොඩියුස් කරන්න ඕන නිසා තමයි අපි මේක කරන්නේ. එතකොට ඊළඟ වීඩියෝ එකට ඔයාලට ලේසියෙන් තේරුම් ගන්න පුළුවන්. ඉතින් මේ Canva කියන එක මේ ඔස්ට්‍රේලියන් කම්පැනි එකක්. මේක founded ඔයාලට වෙන මෙතන දාලා තියෙනවා June 28 2012 Perth ඔස්ට්‍රේලියාව වල තමයි මේක හොයාගෙන තියෙන්නේ. ඉතින් ඒක තමයි මේ සයිට් එක. අපි බලමු මේ free design tool කියන මෙන්න මේක ක්ලික් කරලා. ඔයාලට වෙනවා මේ ඒක ක්ලික් කරපුවාම මේක තමයි ඔරිජිනල් වෙබ්සයිට් එක canva.com කියන එක. ඉතින් මේ විදිහට තමයි මේ ඉන්ටර්ෆේස් එක තියෙන්නේ. ඉතින් මම මේ already මගේ account එකේ ඉන්නේ. මම පෙන්නනවා මේකෙන් sign out වෙලා කොහොමද login වෙන්නේ sign up වෙන්නේ කියලා. ඔයාලට මෙතන පේනවා මේ options දෙකක් දීලා තියෙනවා login and sign up කියලා. ඉතින් sign up කියන එක උඩ ක්ලික් කරන්න අලුත් කෙනෙක් නම් ඔයාලට අලුතෙන් account එකක් හදන්න ඕන නම් මේ sign up කියන එක උඩ ක්ලික් කරාම මේ continue with Google account එකක් තියෙනවා නම් ඒක හරහා යන්න පුළුවන්. continue with Facebook ඔයාලට Facebook account එකක් already තියෙනවා නම් ඒක හරහා යන්නත් පුළුවන්. නැත්නම් ඔයාගේ Yahoo හරි මොකක් හරි email එකක් තියෙනවා ඒක දීලා password එකක් create කරගෙන ඒ විදිහට යන්නත් පුළුවන්. ඉතින් continue with another way කියලා තව විදියකුත් එතන දීලා තියෙනවා. ඉතින් මම දැන් මගේ account එකට login වෙලා ඉන්නම් මේ continue as කියලා මගේ කියන්නේ account එකේ නම දීලා තියෙනවා. එතනින් මේක ක්ලික් කරාම account එකට යනවා කෙලින්ම. හරි මේ ඉන්නේ අපි මගේ account එකේ. ඉතින් ඔයාලට පේනවා මේ පොඩියට මගේ picture එක මෙතන තියෙනවා. ඒක උඩ ඔයාලට ක්ලික් කරපුවාම ඔයාලට ඔයාගේ account එකේ settings හදාගන්න පුළුවන්. මොනවාරි උදව්වක් අවශ්‍යයි නම් මේ get help කියන එක හරහා ගිහලා ඔයාලට ඒක කරගන්නත් පුළුවන්. sign out වෙන්න මෙතන option එක දීලා තියෙනවා. ඉතින් ඊළඟට මෙතන ඔයාලට පේනවා මේ create design කියන එක. ඒක ක්ලික් කරලා ඔයාලට මෙතන options ටිකක් දීලා තියෙනවා. මේ shortcut එකක් මම හිතන්නේ එතනින් යන්න පුළුවන් ඉක්මනට ඒ අවශ්‍ය තැනට. ඉතින් මෙතනක් දීලා තියෙනවා ඔයාලට මේ පේනවා මේ whiteboard, presentation, social media කියලා මේ options ටිකම මෙතනක් තියෙනවා. පොඩක් page එක බලමු පල්ලෙහාට ගිහිල්ලා. ඉතින් ඔයාලට පේනවා මේ අවශ්‍ය ඒ ඩිසයින් කරගන්න ඕන දේවල් ඔක්කොම දාලා තියෙනවා මෙතන මේ Facebook, flyers, notebook,
cards ඒ වගේ හදා ගන්න පුළුවන්. ඒ ඔක්කොම මෙතන දීලා තියෙනවා. අපි බලමු පොඩ්ඩක් පල්ලෙහාට ගිහිල්ලා මේ recent designs කියලා තියෙනවා. මම මේ try කරපු ඒවා. ඉතින් okay. දැන් අපි බලමු කොහොමද මේක designs කරගන්නේ කියන එක. ඉතින් මම ඔයාලට මෙතනින් අපි බලමු නිකන් wedding card එකක් හදන විදිය. ඉතින් මේ wedding card එකක් create කරන විදිය තමයි මෙතන තියෙන්නේ. මම ඒක උඩ click කරාම ඔයා දැක්ක තව page එකකට ගියා. ඒ page එක open වෙලා මේ ඔයාලට පේන්නේ editing කරන page එකකට තමයි මේ වෙනම open වුනේ. ඉතින් මේක ඇත්තටම අර දැන් editing කරන කෙනෙකුට දැන් ඔයා හිතන්නකෝ නේ Adobe වගේ එකක් ඔයා ගත්තොත් එහෙම ඔයා ඒකට මාසෙට pay කරන්න වෙනවා. ඉතින් මේකත් එහෙම අර ඇඩ්වාන්ස් ඒවා තියෙනවා. ඒවට ඔයා pay කරලා තමයි මේක කරගන්න වෙන්නේ. හැබැයි ඉතින් free කරගන්න පුළුවන් දේවලුත් තියෙනවා. අනික මේ Adobe වගේ එකක් ටිකක් අමාරුයි ඉගෙන ගන්න. හැබැයි මේ බැරි නෑ පුළුවන්. මමත් එහෙම තමයි අමාරුයි ඉගෙන ගත්තේ. ඉතින් මේක සාමාන්‍ය ඕනම කෙනෙකුට හැන්ඩල් කරන්න පුළුවන් විදිහට මේක හරි සිම්පල් විදිහට මේ එඩිටිං එක හදලා තිනවා. ඉතින් මම වැඩි කතා නැතුව අපි යන් බලමු මේකේ මේ කොහොමද මේ එඩිටිං පාර්ට් එක වෙන්නේ කියලා. ඉතින් දැන් මේක වෙඩින් කාඩ් එකක්. ඉතින් මේ වෙඩින් කාඩ් එක ඔයාට ඔයාගේ පර්සනල් ඔයාගේ වෙඩින් එකට උනත් ඔයාට කාඩ් එකක් හදා ගන්න පුළුවන්. ඉතින් ඒක එකලා print එකක් අරගෙන අවශ්‍ය කාඩ් ප්‍රමාණය print කරගන්න පුළුවන්. ඉතින් දැන් මෙතන මේක උඩ ක්ලික් කරාම ඔයාලට මේ පේනවා දැන් මේ delete කියන එක ඔබලා මේ delete image දුන්නාම ඒක image එක delete වෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතනට ඔයාගේ image එක add කරගන්න පුළුවන්. ඒ වගේම දැන් ඔයාලට ඒක ආයෙත් ඒ තිබ්බ image එකම ගන්න ඕන නම් මෙතන ඔයාලට පේනවා මේ undo කියලා. ඒක දාපුවම ආයෙත් මේ image එක එනවා. ඉතින් ඒ වගේම මේ text එක මාරු කරන්න ඕන නම් එතන මෙහෙම double click කරපුවම එනවා. ඒක මෙහෙම delete කරලා ඔයාලට ඔයාගේ නම නිකන් මම නිකන් Canva කියලා ගන්නවා. නම ඔහොම type කරලා ඒ අවශ්‍ය විදිහට හදා ගන්න පුළුවන් මේ ඕනම එකක් ඒ විදිහට කරලා. ඉතින් ඒකලා මම ඔයාලට පෙන්නන්නම් දැන් මේක කොහොමද ෆ්‍රීද නැද්ද කියන එක. ඉතින් දැන් මේ හිතමු අපි ඔයා මේ කාඩ් එක ක්‍රියේට් කරලා ඉවරයි කියලා. හැබැයි මගේ අයිඩියා එක තමයි ඔයා මේක ක්‍රියේට් කරන්න කලින් මෙන්න මෙතනට ගිහිල්ලා try කරලා බලන්න මේක ෆ්‍රීද නැද්ද කියලා. ඒතර මේ share කියන එක ක්ලික් කරපුවම ඔයාලට මෙන්න මේ වගේ පොඩි එකක් page එකක් open වෙනවා. ඒක උඩ මේ ඔයාලට පේනවා මේ download කියලා එකක් තියෙනවා. ඒක උඩ click කරන්න. ඒක උඩ click කරපුවාම ඔයාලට මෙතන options ටිකක් දෙනවා. මේ JPG file එකද PNG ද PDF ද කියලා මේ options ටිකක් තියෙනවා. ඉතින් මේකෙන් ඔයා කැමති option එක ඔයාලට use කරන්න පුළුවන්. මම නිකන් PNG file එකකට දාලා අපි බලමු මේක free ද කියලා. ඉතින් එහෙම select කරගෙන මේ download කියන එක උඩ click කරන්න. එතකොට මේ ඔයාලට පේනවා ඒක දැන් download වෙනවා. ඉතින් ඒ download වෙනවා කියන්නේ ඒක free. ඉතින් ඒක මේ දැන් download කරපුවාම පස්සේ මේ ආවා ඔයාලට පේනවා මේ professional prints යන right මේ print කරන්න පුළුවන් කියලා option එකක් ආවා. ඒක දැන් print now දුන්නොත් එහෙනම් ඔයාලට print කරගන්නත් පුළුවන්. හැබැයි ඒක කොහොමද ගෙවන්න වෙයිද මම හිතන්නේ ගෙවන්න වෙනවා. free shipping කියලා දාලා තියෙන්නේ මේ මම හිතන්නේ ගෙවලා වාට ඒ දේත් මෙතනින් කරගන්න ඔප්ෂන් එකක් දීලා තියෙනවා. ඕකේ අපි ඒක දැන් කැන්සල් කරමු. කැන්සල් කරලා දැන් ඔයාලා දැක්කා කොහොම වෙඩින් කාඩ් එකක් හදාගන්නේ කියලා. හරි. ඕකේ මම මෙතනින් ඒක දැන් කැන්සල් කරනවා. කැන්සල් කරලා අපි තව පොඩ්ඩක් බලමු තව මොනවද මේක අපිට කරගන්න තියෙන කියලා. මොකද ඊළඟට අපි කරන්න ඉන්න වීඩියෝ එකට වැදගත් වෙන නිසා අපි තව පොඩ්ඩක් බලමු. ඕකේ දැන් මේක බලමු. මේක ඇවිල්ලා book cover එකක්. දැන් මේකත් මම අරගෙන තිබ්බේ ඔයාලට පෙන්වන්න තමයි. මේ book cover එකක්. මේ මෙතන covers තියෙනවා. ඔයාලට අවශ්‍ය cover එක මෙතන අරගෙන ඔයාලට ඕන විදිහට ඒක edit කරලා මේ ඔයාලට අවශ්‍ය දේ දාලා ඒක හදා ගන්න පුළුවන්. ඒකල print කරගත්තාම ඔයාලට book එකක් print කරගන්න පුළුවන්. ඉතින් ඒක book cover එකක් හදා ගන්න විදිය. අපි තව බලමු මේක. දැන් මේ තියෙන්නේ note bookmark එකක්. ඉතින් bookmarks හදාගන්න ඔයාලට මෙන්න මේ වගේ design එකක් ඔයාලට select කරගෙන මේ ඒකත් ඔයාලට අවශ්‍ය විදිහට ඒ කියන්නේ මේ picture එක ඒ විදිහට තියාගෙන ඔයාලට කැමති නම් නැත්නම් ඒකත් අයින් කරගෙන මෙතන text එක මාරු කරගෙන ඔයාලට
බුක්මාක් එකක් හදාගන්න පුළුවන්. මේ බුක්මාක් එක හදාගත්තාම ඔයාලට මේකෙන් print එකක් කරන් ඔයාලා කඩවල වලට දාන්න පුළුවන්. online business ගන්න පුළුවන්. අපි ළඟට කරන වීඩියෝ එකේ මේ වගේ designs හදලා දාලා ඔයාලට ඒකෙන් සල්ලි වන්න පුළුවන්. ඉතින් ඒ වගේ හොඳ වෙබ්සයිට් එකක් මේක ඉතින් ෆ්‍රී කරගන්න පුළුවන් දේවල් ගොඩක් තියෙන නිසා ඉතින් මම හිතනවා ඔයාලා මේකෙන් අයිඩියා එකක් ගන්න ඇති කියලා. තව දුරටත් මට ඉතින් එකින් එකට පෙන්වන්න පුළුවන්. අපි ඉතින් වැඩි වෙලා ගන්න නැතුව ඉතින් ඔයාලා මේක කරලා බලන්න මේ. එතකොට ඔයාලට අයිඩියා එකක් එනවා. මේක account එකක් හදාගෙන මේක එකින් එකට මෙහෙම කරලා බලන්න. එතකොට ඉක්මනට මේක අල්ලගන්න පුළුවන්. එච්චර අමාරු දෙයක් නෙමෙයි. ඉතින් මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එකෙන් අයිඩියා එකක් ගත්තා කියලා. අපි ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. මතක තියාගන්න ඊළඟ වීඩියෝ එක අපි හොඳ ඔයාලට වැදගත් වීඩියෝ එකක් කරනවා. ඉතින් මේ වීඩියෝ එක බලලා මේකේ ඔයාලට දැනගත්ත දෙයක්, ඉගෙනගත්ත දෙයක්, තව ඉගෙන ගන්න තියෙන දෙයක්, මොනවද තියෙන ප්‍රශ්න කියලා අපිට කමෙන්ට් කරන්න. අපි පුළුවන් ඉක්මනටම අපිත් වැඩ කරන ගමන් අපි දෙන්නා වැඩ කරන ගමන් තමයි මේ දේවල් කරන්නේ. ඉතින් ඔයාලට පුළුවන් විදියට ඉතා ඉක්මනට අපි ඒවට රිප්ලයි කරනවා. I know you told your friend you're not okay. And tell me what's wrong and why you never said you felt that way.